තෙරුවන් සරණයි. ආදරණීය මගේ යාළුවනේ, අද දින ගිරිමුල්ල නම් ප්‍රදේශයේ ඉතා අසරණ වෙච්චි පවුලක් වෙනුවෙන් එතුමන්ලා ව්‍යාපාර කරන ඉඳලා ඒවා විනාශ වෙලා මා ගාවට ඇවිල්ලා මොකද්ද කියලා බලලා ඒ ව්‍යාපාර දියුණුවටත් ගේ දොර දියුණුවටත් එදා රාවණ යුගයේ ඉඳලා පැවතෙන්නා වූ මේ යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර කියන්නා වූ දේ එදත් අදත් අපිව පාවිච්චි කරගෙන අද මේ ඒ දරුවන්ගේ ව්‍යාපාරයටත් නිවසටත් දමන්න, එහෙම නැත්නම් පලන්දන්න හදන මේ යන්ත්‍ර රාශියක් තියෙනවා ඔබ තමුන්නාන්සේලාට පෙන්වන්න. මේකෙන් කෙරෙන්නේ එදා රාවණ යුගයේ ඉඳලා පැවතෙන මේ යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර කියන ශාස්ත්‍රයේදී අපි මේවා මේ යන්ත්‍ර වලට ගැප් කරලා ඒවා තුලින් ඒ යක්ෂ ප්‍රේත භූත බන්ධන කියන දේවල් ඉවත් කරලා ඒ දරුවන්ට නැවත ඒ ව්‍යාපාර කටයුතු කරගෙන යන්න ජීවයක් ලබා දෙන එක තමයි මේ යන්ත්‍ර මන්ත්‍ර ශාස්ත්‍ර වලින් කෙරෙන්නේ. ඒ නිසා ආදර මගේ යාළුවනේ, මෙන්න අද ඔබ තමුන්නාන්සේලාට බලා ගන්න තියෙනවා මේ යන්ත්‍රයක් කොහොමද අඳින්නේ, ඒ යන්ත්‍රය කොහොමද ස්ථාපිත කරන්නේ, ඒ යන්ත්‍රවල බල පිහිටවන්නේ කොහොමද කියන එක. මින් ඉදිරියට මම මේ යන්ත්‍රවල බල පිහිටන්නේ කොහොමද කියලා නවතම වීඩියෝ එකකින් කියනකම් මගේ යාළුවන්ට මේ ඇඳලා නිම කරගත්තා වූ මේ භූමිද නැත්නම් වෙළඳ ව්‍යාපාර දියුණුව තියෙන මේ යන්ත්‍ර රාජයා දැක බලා ගැනීමට මම අවස්ථාවක් සලසලා දෙනවා. ඒ වගේම අපේ ලංකාවාසී, ලෝකවාසී හිතවත් සියලුම මගේ යාළුවන්ට තෙරුවන්.